आई वाला में अमाउंट में माँ बहन ऐसी के लिए इतना अमाउंट में एक मदर हाय दावसे वेट आरंभ कर मोपे हैं मनाम आप ही आवश्यक ना दावसे बृहस्पति इंद्र आप ही वेट आवश्यक करा दी वाला ते का खाता कर बैंक के दाते रेस क्रीम अगेन दाते रेस क्रीम हमने तो यम तोर तुरा क्रेस कर ले के साठाहन कर गया ना आकारे पीली बंद हुए प्रेग्नेंट लक्षण बाविता कर ला प्रेग्नेंट लक्षण बाविता कर ला कोहु मदे अभी दाते रेस कर गाने किए ने के दाते रेस कर गाने कोहु मदे प्रेग्नेंट लक्षण बाविता कर बीन किए इधर पास से देख ही मना अभी आधे दाव से खाता करने बाला हो रखते ना अन्य रेस कर गा तो तोर तुरु कोहु मदे अभी निरूपण कराने की रेस कर गा तो तोर तुरु कोहु मदे अभी निरूपण कराने की एक दम यहाँ पे आधे दाव से ईलंग बैठे हुए इधर गाली मंगता ने अभी तो एक कम एक गाना कितरू ना अभी ये ठीक वाले एक गाना थी बने दिला माई कराने आंका हादर गैर दो आंका हादर कराने थी बोलने द हरी एक बाले मुझे सलाम है मना मांगी तो ना दे हिट बने थी फिर से मना दे करें कि ये ने के बाला ने थी कि ये ला मांग रूपे का मांगी तो ने वीडियो के दम अरे अंगारु ये बृहस्पति में कर पारे में ये ठीक बाले ना इन्हें बेरी वेच्ची काटी एक सांपूर्ण करेगे ने थी कि ये हरी मतलब अभी मुली में मुगला ना पे होमवर्क के को बाला लाइन ने इसी देखे एक के हाथ रवेनी गान हाँ इसी देखा एक का हाथ रवेनी गान बाले इसी देखा इधर सुमें के आप इटा हाथ रवेनी गाने इतनी होना प्रेग्नेंट लाखों साधारण तीनों एक एक कराने विद्या प्रश्न पत्र एकर सिसुम हाथलिस देने को लगा गया लाखों प्रमाण पहाड़ देख पे ना मैं एग्जाम संधा सिसु पर लगा गया कि वैडी में लाखों पहाड़ वाक पे ना लाखों पहाड़ वेन तमाई पेपर का हाथ लगती है नहीं एन अब फलि तीर लखनऊ प्रमाण तीर तीर फलि तीर इलग तीर अगण लखनऊ शिशु गण प्रगण लखनऊ प्रगण लखनऊ शिशु प्रमाण प्रगण लखनऊ आकार तीन अवसान तीर अन लगन गण शिशु गण शिशु गण लखनऊ प्रमाण एक दिख तुन लखनऊ प्रमाण एक दिख तुन लागत हतर पहागत हत अट नवेगत दहाय इकुला हा दुला हा गत दहातुन दहातर पहाल मैंने मेल लाखों प्रमाण गत्ते सिसुन प्रमाण के ना थमाया पेंग हान मैंने मेच्चरे प्रमाण गत्ते सिसुन संख्या पिली पाने में थमाया पेंग हान हरि मुली में गत्ते लाखों एक का देखा तूने गत्ते की दिने कीने वादे वैसे आरा कीने आप इधर पास दिने कीने वां किया गेविंदु गेविंदु के आधार से मुझे गेविंदु की दिने कीने वादे पास दिन आदे ඔව් පස් දෙනෙක් කියලා තමයි කියන්නේ. දෙලිමිත් කියනවා පස් දෙනෙක් කියනවා කියලා. එහෙනම් ප්‍රගණන ලකුණු පහක් ගහන්න ඕනේ. 1 2 3 4 ඇලේ රකින් පහ. ඇලේ රකින් ඕන පහ. ඊළඟට ලකුණු 4 5 6. එතන කී දෙනෙක් ඉන්නවද? ඔනිත් කියනවා 4 දෙනෙක් ඉන්නවලු. ඉමන්නක් කියන ඉමන්න කියනවා පස් දෙනෙක් ඉන්නවලු. පබසිට කියනවා පස් දෙනෙක් කියලා. ඔව් බහුතරයක් පිළිතුර පහ වගේ ගඟුලිත් කියනවා පහලු. වෙනකොට ඇස් ඔව් දෙලිමිත් පහ. එහෙනම් දෙවෙනි එකේ තියනවලු පස් දෙනෙක්. මොනවාම් බලන්නේ මං හිතනවා ඔයාලා හරි කියලා එතනත් පස් දෙනෙක් කියනවා අනිකෙක් කියනවා ඒක කියලා හරි ඊළඟට ලකුණු 7 8 9 ගත්ත කී දෙනෙක් ඉන්නවද ළමයි කී දෙනෙක් ඉන්නවද එතන ඉන්නවලු 11 දෙනෙක් ඔව් ගොඩක් අයගේ උත්තරේ ඒක තමයි එහෙනම් 5යි 6යි 7යි 8යි 9යි 10යි 11ට 1යි එහෙනම් ඔන්න 11 දෙනෙක් ඉන්නවා ඒකත් හරි ඊළඟට ලකුණු 10 11 12 ගත්ත පබසී එක කඩු වෙලා තියෙනවා පබසී 13ක් වෙන බෑ 14ක් වෙන්න ඕන හරි නේද
මම ඒක කොහොමද අනේ හිතෙන් ගණන් කරන්න නැතුව ගන්න එක පාටම කොහොමද මම එක පාර ගත්තේ මම පොඩි ක්‍රමයකට ගත්තා මම දන්නවා මේකේ ඉන්නවා සිසුන් 5 දෙනෙක් මෙතනත් ඉන්නවා සිසුන් 5 දෙනෙක් මෙතනත් ඉන්නවා සිසුන් 11 දෙනෙක් මෙතන ඉන්නවා 5 දෙනෙක් මෙතන එහෙමනම් හරි ඔන්න බලන්නකෝ මම 14 කිව්වේ කොහොමද කියලා මම දන්නවා මට මුලින් දීලා තිබ්බා ගැටලුවේ පන්ති ළමුන් ඔක්කොම 40ක් ඉන්නවා කියලා ඉතින් දැනට අර කියන ලකුණු ලබා ගත්ත ඔක්කොම ළමයි 26ක් හිටියා 5යි 10යි 15යි එහෙනම් ඉතුරු ගාන අනිවාර්යයෙන්ම අරක වැටෙන්න ඕන නේද ඒක නිසා තමයි මම ඔයගලන් කියන්න කලින් කිව්වේ ඒක 14 දෙනෙක් ඉන්නවා කියලා හරිද හොඳයි බලන්න අඩුපාඩුවක් තියෙනවා නම් ඒ අඩුපාඩුව හරි ගස්ස ගන්න හරි මේ වැඩේ හරියට එකක් කරලා දිනු ඉස්සර හරි හොඳයි ලිපිලි හරි ඒ රැස් කරගත් තොරතුරු ඇසුරෙන් අපි මේ හොයාගත් තොරතුරු ඇසුරෙන් ඒ රැස් කරගත් තොරතුරු කොහොමද අපි නිරූපණය කරන්නේ කියලා අපි හතර වසරේදී පහ වසරේදී ඉගෙන ගන්නවා තොරතුරු නිරූපණය කරන්න පුළුවන් එක ආකාරයක් තීර ප්‍රස්තාර කියලා කාට හරි මතකයි තීර ප්‍රස්තාර හරි මම මේක මතක දානවා මතකද කාට හරි තීර ප්‍රස්තාර කියන කාරණේ තීර ප්‍රස්තාර කියලා જાතියක් මතකයි අර පොඩි කාලේ අපි කරන්නේ හතරේදී පහේදී තීර ප්‍රස්තාර අම වලට කැමති ළමයි මෙන්න මෙච්චරක් ඉන්නවා අන්නාසි කන්න මෙච්චරක් ඉන්නවා ඇපල් කන්න මෙච්චරක් ඉන්නවා මෙන්න මෙහෙම මෙහෙම ගහනවා නේද මතකද මෙන්න මේ වගේ තීර ප්‍රස්තාර අර තීර තීර අපි අඳින්නේ ඍජුකෝණාශ්‍රාකාර පෙට්ටි පෙට්ටි මතකද හොඳයි අපේ කටියල මතකයිද එහෙමනම් හරි ඒ විදියටම හරි ඒ විදියටම මේ අවුරුද්දේ අපි අලුත් ප්‍රස්තාර ආකාරයක් ගැන ඉගෙන ගන්න ඒක තමයි අපේ ඊළඟ පාඩම හරි අනුමාත්‍රිකාව ලියන්න අපේ ළමයි අනුමාත්‍රකාව කියන්නේ එහෙමනම් චිත්‍ර ප්‍රස්තාර අනුමාත්‍රකාව චිත්‍ර ප්‍රස්තාර චිත්‍ර ප්‍රස්තාර මගින් චිත්‍ර ප්‍රස්තාර මගින් දත්ත නිරූපණය චිත්‍ර ප්‍රස්තාර මගින් දත්ත නිරූපණය චිත්‍ර ප්‍රස්තාර මගින් දත්ත නිරූපණය කොහොමද අපි තොරතුරු එහෙම නැත්නම් දත්තයන් නිරූපණය කරන්නේ ඔය කියන චිත්‍ර ප්‍රස්තාර භාවිතා කරලා මොකද්ද මේ චිත්‍ර ප්‍රස්තාර කියන්නේ කියලා අපි දැන් බලමු හරි චූටි වැඩක් තියෙන්නේ හරි ලේසි වැඩක් හැබැයි ඉතින් අපිට හොඳට පුළුවන් වෙන්න ඕනේ බෙදීම මේ වැඩේට ඉස්සරහට බෙදීම ඕන වෙනවා හරි චක්‍ර සහ බෙදීම කියන එක ගොඩක් වැදගත් වෙනවා. අපි උදාහරණයක් ඇසුරෙන් බලමු එහෙමනම්. මෙන්න මෙහෙම පොඩි උදාහරණයක් ලියාගමුකෝ ඉස්සෙල්ලාම අපි චිත්‍ර ප්‍රස්තාරයක් අඳිමු. පොඩි උදාහරණයක් අරගෙන පොඩි වැඩක් මේක. හරි. එක්තරා සිසුන් කණ්ඩායමක් අතරින් ලියාගමුකෝ. එක්තරා සිසුන් කණ්ඩායමක් අතරින් එක්තරා
සිසුන් කණ්ඩායමක් අතරින් එක්තරා සිසුන් කණ්ඩායමක් අතරින් කරන ලද විමසීමකදී එක්තරා සිසුන් කණ්ඩායමක් අතරින් කරන ලද විමසීමකදී කරන ලද විමසීමකදී කරන ලද විමසීමකදී තමා කැමති උදෑසන ආහාරය පිළිබඳ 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 ලද තොරතුරු පහත වගුවේ දැක්වේ මේ වගුව දාගමුකෝ ආහාර වර්ග හතරක් පිළිබඳව ළමුන්ගේ කැමැත්ත ප්‍රකාශ කරලා තියෙන විදිය දීලා තියෙනවා. හරි, පාන් වලට කැමති ළමයි 12 දෙනෙක් ඉඳලා තියෙනවා, බත් වලට කැමති 4 දෙනෙක් ඉඳලා තියෙනවා, පිට්ටු කන්න කැමති 10 දෙනෙක් ඉඳලා තියෙනවා, රොටි වලට 7 දෙනෙක් ඉඳලා තියෙනවා. හරිද? වගු ඇඳ ගන්නකෝ. හරි සිනජි, අපි ඒක අවසානයේද බලන්න. හරි, තව වැඩ දෙකක් තියෙනවා. මේ වැඩ දෙකෙන් පස්සේ තමයි මම ඒ ටික කරන්නේ. ඔයගොල්ලෝ කරලා තියන්න ඒක. හරි, වගුව පහලින් අවසානයේ ලියමු මෙන්න මෙහෙම. වගුව හරිනේ. වගුව අවසානයේ පහලින් ලියා ගන්න මෙහෙම. සාමාන්‍ය ඉවර නෑ. හරි, මෙහෙම කියන්නම්. වගු අවසානයේ ලියාගමු මෙහෙම. ඉහත වගුවේ දැක්වෙන ඉහත වගුවේ දැක්වෙන තොරතුරු නිරූපණය සඳහා
තොරතුරු නිරූපණය සඳහා ඉහත වගුවේ දැක්වෙන තොරතුරු නිරූපණය සඳහා තොරතුරු නිරූපණය සඳහා ඉහත වගුවේ දැක්වෙන තොරතුරු නිරූපණය සඳහා චිත්‍ර ප්‍රස්ථාරයක් චිත්‍ර ප්‍රස්ථාරයක් චිත්‍ර ප්‍රස්ථාරයක් අඳින්න චිත්‍ර ප්‍රස්ථාරයක් අඳින්න චිත්‍ර ප්‍රස්ථාරයක් අඳින්න තොරතුරු නිරූපණය සඳහා චිත්‍ර ප්‍රස්ථාරයක් අඳින්න හරි මෙන්න මේකයි ළමයි අපි කරන්න හද. අපි අඳිනවා මෙන්න මේ චිත්‍රය. හරිද? ඒගොල්ලෝ අපිට ගොඩක් විට අඳින්න ඕන චිත්‍රය මොකක්ද කියලා දෙනවා. හරි මම දැන් ඕගලන්ට කියනවා මෙන්න මේ වගේ චිත්‍රයක් අඳින්න ඕනේ ළමයිගේ චිත්‍රයක්. හරි? ඔන්න පොඩි එකක් තියෙන රවමක් ඇඳ. අත් දෙකයි කකුල් දෙකයි දාන්න තියෙන්නේ. හරිද? එහෙනම් මේ එක චිත්‍රයක් මගින් ළමුන් දෙදෙනෙක් දැක්වෙන විදිහට තමයි අපි තොරතුරු එහෙම නැත්නම් අපේ තොරතුරු එහෙම නැත්නම් අපේ දත්ත ටික නිරූපණය කරන්න ඕනේ. දැන් පාංගල්ට කැමති ළමුන් කී දෙනෙක් ඉඳලා තියෙනවද? ළමුන් 12 දෙනෙක් ඉඳලා තියෙනවනේ. එහෙමනම් අපේ චිත්‍ර ප්‍රස්ථාරයේ තුල පාන් වලට කැමති එහෙමනම් චිත්‍ර කීයක් අඳින්න ඕනේ? පාන් වලට කැමති චිත්‍ර කීයක් අඳින්න ඕනේද? පාන් වලට කැමති ළමයි 12 දෙනෙක් ඉන්න. ඒතර චිත්‍ර එහෙම නැත්නම් ළමයි 12 දෙනෙක් අඳින්න ඕනේද? නෑනේ. එක ළමෙක් මගින් ළමුන් දෙන්නෙක්ව තේරෙන්නේ. අන්න හරිය අපේ කට්ටියට වැඩේ තේරුණා. එහෙනම් 12ක් වෙන්නන්න 2 2 2 2 ගොඩවල් කීයක් අඳින්න ඕනේ? ඒකනේ ඇත්තට මොකද කරන්න ඕනේ? 12 අරගෙන 2 මොකද කරන්න ඕනේ? ඒක බෙදන්න ඕනේනේ. එහෙනම් රූප කීයක් අඳින්න වෙනවද? අන්න හරිය. රූප 6ක් අඳින්න වෙනවා. හැබැයි ඉතින් මතක තියාගන්න රූප ටික අඳිනකොට එක එක ප්‍රමාණ වලින් අඳින්න එපා. හැකි පමණ උත්සාහ කරන්න. හරිද? ආසන්න වශයෙන් හරි රූප ටික සමාන වෙන විදිහට අඳින්න. එහෙනම් ඔන්න රූප 6ක් අඳින්න වෙනවා. ඇයි 12 දෙනෙක් ඉන්නවනේ? ඔන්න මං චිත්‍ර 6ක් ඇඳ. ඔකට තමයි ඉතින් චිත්‍ර ප්‍රස්ථාර කියන්නේ. මහ ලොකු දෙයක් නැහැ. හරියට ඉතින් බලන්න ඕනේ. ඔන්න පාන් වලට කැමති ළමුන් ප්‍රමාණය නිරූපණය කරා. එහෙමනම් බත් වලට කැමති ළමයි කී දෙනෙක් ඉන්නවද? 4 දෙනෙක් නේ. එහෙනම් ඒ 4 දෙනාව නිරූපණය කරන්න මට චිත්‍ර අඳින්න වෙනවා. ඔව්. රාජපක්ෂ කියනවා 2ක් අඳින්න වෙනවායි කියලා. ඔන්න එහෙමනම් දෙකක් අඳින්න. ඔව්. එහෙනම් චිත්‍ර දෙකයි. ඇයි එක චිත්‍රකින් දෙක ගානේ 4 දෙනෙක්ව පෙන්වන්නේ චිත්‍ර දෙකක් ඇඳාම හරි. හරි. දැන් පොඩ බලන් ඉමු ලියුතු ඊට පස්සේ බලමු. පිට්ටු. පිට්ටු වලට කැමති ළමයි 10 දෙනෙක් ඉන්නවා. එහෙමනම් මොකද කියන්නේ? චිත්‍ර කීයක් අඳිමුද එහෙමනම්? 2 2 2 2 ගොඩව 5ක් අඳින්න වෙනවා. හරි. ඕෂෙන්දර වැඩේ තියෙන්න තියෙනවා. එවනම් ඔන්න 5 දෙනෙක්ව ඇඳලා. ඔන්න 5 දෙනෙක්ව ඇඳලා. හරි චිත්‍ර ටික හැකි පමණ උත්සාහ කරමු සමානව ඇඳ ගන්න. හොදි. ඔන්න එවනම් පිට්ටු වලට කැමති 5 දෙනා. ඔන්න දැන් වැඩි රොටි. රොටි වලට කැමති යන්නේ 7 දෙනෙක් ඉන්නවනේ. දැන් අපි මොකද කරන්නේ? ඔන්න දැන් තමයි ප්‍රශ්නෙකට මුහුණ දෙන්න තැන එන්නේ. එතකොට හරි අපේ කට්ටිය වැඩේ දන්නවා මොකද කරන්න ඕන. එක රූපකින් දෙකක් නේ. එහෙනම් 7 හරියටම දෙකට බෙදන්න බෑනේ. අපි බලමු ඇත්තටම 7ට 2 ගොඩවල් කීයක් තියෙනවද කියලා. මොකද හිතන්නේ 7ට 2 ගොඩවල් කීයක් තියෙනවද? 7කට 2 ගොඩවල් ඔව් 3ක් තියෙනවා. හරි. කෙවෙන්න කියනවා 3ක් තියෙනවායි කියලා. හරි. එහෙනම් 7ට 2 ගොඩවල් 3ක් තියෙනවා. එහෙනම් 2 ගොඩවල් 3ක් ඇඳලා එතකොට අනේ හරියටම 7ක් ඇවිල්ලාද? එතකොට හරියටම 7ක් ඇවිල්ලාද? නෑනේ. රූප 3ක් ඇඳපු ගමන් චිත්‍ර 3ක් ඇඳපු ගමන් එන්නේ කොච්චරද? 2 2 2. ඒ කියන්නේ 6යිනේ. ඒතර 7ක් වෙන්න ඕනේ. තව එකක් වෙන්නන්න ඕනේනේ. එතකොට සම්පූර්ණ රූපයක් ඇඳලා හරියනවද? නැහැ ළමයි. එහෙනම් මොකද කරන්න ඕනේ? රූපෙන් භාගයක්.
ඒක තමයි වැදගත්ම කාරණේ. එක රූපයෙන් දෙකක් නා රූප භාගය කියන්නේ මේක හරියටම දෙකට කපන්න ඕනේ. ඒ කියන්නේ ඔළු ගෙඩියෙන් භාගයක් අඳින්න ඕනේ. හරිද? ඔළු ගෙඩියෙන් භාගය. අතිනුත් එක අත ඒක අත දෙකෙන් එකක්. කකුලෙනුත් එක කකුලක්. මෙන්න මේ විදිහට. හරියටම අර්ග දෙකට බෙදන්න ඕනේ. හරිද? අර කියන මිනිස් රූපය අපි දෙකට බෙදුවා. ඔළු ගෙඩියෙන් භාගයක් යනවා. අත දෙකිනුත් එකක් යනවා. කකුල් දෙකිනුත් එක කකුලක් විතරක් යනවා. හරිද? එහෙමනම් ඒ රූප භාගිකින් ඇත්තටම කොච්චරක්ද පෙන්වන්නේ? සම්පූර්ණ රූපයකින් දෙකක් පෙන්නනවා නම් රූප භාගිකින් කොච්චරක්ද පෙන්වන්නේ? රූප භාගිකින් පෙන්වන්නේ ළමයි අන්න හරි. රූප භාගිකින් අපි පෙන්වන්නේ කොච්චරක්ද? එක්කෙනෙක්. එක්කෙනෙක්ව තමයි රූප භාගිකින් පෙන්වන්නේ. හරි. හොඳයි. මුලින්ම අපේ පළවෙනි කතාවට අදාළ චිත්‍රපස්තරය අඳගම් බලන්න ලස්සනට හරිද? කලබලයක් නැහැ. ලස්සනට වැඩේ කරන්න. වැදගත්ම තොරතුරු තමයි චිත්‍රපස්තරය අඳින්නේ මෙන්න මේක මොකද? අපදෙස්සම මේ මිනිස් රූප අඳින්න ඕනේ කියලා එකක් නැහැ හරිද? ඒක ඒගොල්ලෝ දේවි එහෙම නොකියුවොත් අපිට කැමති රූපයක් අඳ ගන්න පුළුවන්. හැබැයි අපි අනිවාර්යයෙන්ම කියන්න ඕනේ එක රූපකින් කොච්චරක්ද නිරූපණය වෙන්නේ? එක රූපකින් කොච්චරක්ද නිරූපණය වෙන්නේ? ඒක අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. හරි? හරි. චිත්‍රපස්තරය වැඩිත් බලමු. හරි අපි සාකච්ඡාව ගන්න දෙවෙනි උදාහරණය මෙන්න මේ විදිහට ලියාගමු දෙවෙනි උදාහරණය එක්තරා බේකරියක සතියේ දින පහක් තුලදී අලෙවි වූ සතියේ දින පහක් තුලදී අලෙවි වූ පාන් ගෙඩි ගන්න පිළිබඳ සතියේ දින පහකදී අලෙවි වූ පාන් ගෙඩි ගන්න පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. පාන් ගෙඩි ගන්න පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ. හරි. ඔන්න මෙසේජ් ආයෙනාලු ආපහු ලියාගන්න මොකද මං කිව්වේ කියලා. පහත දැක්වෙන්නේ එක්තරා බේකරියක සතියේ දින පහකදී අලෙවි වූ පාන් ගෙඩි ගන්න පිළිබඳ සතියේ දින පහකදී අලෙවි වූ පාන් ගෙඩි ගන්න පිළිබඳ දත්ත වගුවකි. එම තොරතුරු නිරූපණය කිරීම සඳහා
එම තොරතුරු නිරූපණය සඳහා එමතරතුරු නිරූපණය සඳහා චිත්‍ර ප්‍රස්ථාරයක් අඳින්න වගුදා ගන්නකෝ ඔන්න එහෙමනම් අපිට තොරතුරු ටික දීලා ඉවරයි. හරිද? පද තොරතුරු ටික එහෙමනම් අදාළ දිනයත් ඒ දිනේදී අලිවිවි ඇති පාංගිණි ගණන පිළිබඳවත් ඔන්න දැන් දීලා තියෙනවා. හරිද? දැන් අපේ චිත්‍ර ප්‍රස්ථානය අපි අඳින්න හදන්නේ මෙන්න මෙහෙමයි. දැන් හොඳට අහගන්න. අපි ගමු ඍජුකෝණාශාකාර හැඩයක්. අපි ඍජුකෝණාශාකාර හැඩයක් ගමු. පාංගිණියක් නිරූපණය කරන්න තමයි මම උත්සාහ කරන්නේ. අර ඍජුකෝණාශාකාර හැඩයක් ගමු. මේ කියන රූපය මගින් පාන්ගෙඩි 100ක් නිරූපණය වන පරිදි පාන්ගෙඩි 100ක් නිරූපණය වෙන එක රූපයක් ඇන්දොත් එක ඍජුකෝණාශාකාර කොටසකින් පාන්ගෙඩි 100ක් නිරූපණය වෙනවා. එහෙනම් ගන්න පුළුවන් ද අදහසක් ඔයගලන්ට කොහොමද අපි එහෙමනම් චිත්‍ර ප්‍රස්ථාරය ඇඳ ගන්න ඕනේ කියලා දින පහට අදාළව සඳුදා මොකද ඔයගොල්ලෝ හිතන්නේ මේ වගේ චිත්‍ර රූප කීයක් අඳින්න වෙනවද? සවුඳ 300ක් ඉන්නවනේ යනි. එහෙනම් සවුඳ 300 පෙන්වන්න අර වගේ ඍජුකෝණාශාකාර පෙට්ටි කීයක් අඳින්න වෙනවද? අන්න හරි. 3ක් අඳින්න වෙනවා. එහෙනම් එක සමාන හැඩයට හදාගන්න. එකම ප්‍රමාණ වෙන විදිහට ආසන වශයෙන් හරි ගන්න. ඔන්න 3ක්. හරි 1කින් 3ක්. 1කින් 100ක් එහෙනම් 3කින් 300ක්. එහෙනම් අඟහරුවාද?
ළමයි එහෙමනම් අගහරුවාද අපි චිත්‍ර කීයක් අඳින්න වෙනවද අගහරුවාද 350යි අගහරුවාද 350යි ඒ කියන්නේ 3ක් 100 ගොඩවල් 3කුයි 50 ගොඩවල් 1ක්නේ ඒ කියන්නේ භාගයක් අඳින්න වෙනවා දෙකෙන් එකක්ද 3න් එකක්ද දෙකෙන් එකක් හරි 3න් එකක් නෙවෙයි සම්පූර්ණ පෙට්ටි 3කුයි ඒ වගේ පෙට්ටියකින් භාගයක් අඳින්න තියෙනවා ඇයි 3කුත් 50 පෙන්නන භාගයක් නේ එහෙනම් ඒකෙන් භාගයක් සම්පූර්ණයෙන් භාගයක් සම්පූර්ණකින් භාගයක් තුනකුත් භාගිකුත් හරි සම්පූර්ණකින් ඔන්න භාගයක් වෙනවා ඊළඟට බදාද 150ක් එහෙනම් බදාද ප්‍රමාණය පෙන්වන්න 150 පෙන්වන්න එතකොට අනේ මොකද කරන්නේ එකකුයි තා භාගිකුයි නේද සම්පූර්ණ පෙට්ටියක් කියන්නේ 100ක් නේ 100කුයි තා භාගිකුයි අන්න එහෙමනම් 150 සම්පූර්ණ එකයි එකෙන් භාගය ඔන්න 150 ඊට පස්සේ පාස්තිලා प्रश्न बलगा अभियोग दिगट अभियोग सामान दिगट भाग्य भाग्य අන්නේගයි කාරණේ එහෙමනම් 275ක් වෙන්න නම් 200ක් ඒ කියන්නේ 100 ගොඩවල් දෙකක් ඊට අමතරව 75 වෙන්නන්න අපි මොකද කරන්නේ භාගිකුයි තව කාලකුයි ගන්නවා ඒ කියන්නේ සම්පූර්ණ රූපෙන් කොච්චර ප්‍රමාණයක්ද සම්පූර්ණ රූපෙන් කොච්චර ප්‍රමාණයක්ද 4න් 3ක් 4න් 3ක් එහෙනම් සිකුරාද 225යි. එහෙනම් ඔෂීර අපි සිකුරාද ප්‍රමාණය කොහොමද පෙන්වන්නේ? සිකුරාද ප්‍රමාණය. රහස්පතිඳ ප්‍රමාණය තමයි 2කුයි තව 75කුයි ගත්තේ. ඔව්. සිකුරාද පෙන්වන්නේ 225යි. අන්න හරි. අරිතර වැඩේ පැහැදිලි. සිකුරාද 225ක් ඉන්නවා. ඉතින් 100 ගොඩවල් 2ක් ඉන්න ඕනේ නේද? අන්න හරි. 100 ගොඩවල් 2ක් ඉන්න ඕනේ. ඊට අමතරව 100 ගොඩවල් දෙකට අමතරව එතකොට එන්නේ ඉතින් 100යි 100යි 200යි නේ ඊට අමතරව මොකක්ද එන්නේ 225ක් තව 25කුත් උනේ ඒ කියන්නේ කාලා සම්පූර්ණකින් භාගයක් නෙවෙයි භාගිනුත් භාගයක් හරි භාගිනුත් භාගයක් හතරෙන් එකක් ඔන්න නිරූපණය කරා
ඒ කියන්නේ කාලක් නිරූපණය කරා. ඔන්න චිත්‍ර ප්‍රස්තාරය තුළ තොරතුරු නිරූපණය කරන විදිය. හරිද? දාගමුටක් ගාලා දැන් බහුතරයක් හරි. හරි කොහොමද හරි ඊළඟ උදාහරණය එහෙමනම් දැන් නම් හරි හරි ඊළඟ උදාහරණය මේක ඔයගොල්ලෝ තනිව කරන්න ඕනේ හරි මම උදව් කරන්නේ නැති වෙන්නම් සහයෝගය දෙන්නේ නැති වෙන්නම් පරිමෙන්න කට්ටිය හරියට කරාවිද කියලා හරි එක්තරා වෙළඳ සැලක ලියාගමු එක්තරා වෙළඳ සැලක හරි කමක් නැහැ ඒක කිසි ගැටලුවක් නැත වෙනලි එකවුලක් නැත එක්තරා වෙළඳ සැලක එක්තරා වෙළඳ සැලක එක්තරා වෙළඳ සැලක සතියේ දින පහකදී අලෙවි වී ඇති ඇපල් ගෙඩි ගණන පිළිබඳ තොරතුරු පහත වගුවේ දැක්වේ එම තොරතුරු නිරූපණය සඳහා චිත්‍ර ප්‍රස්ථාරයක් නිර්මාණය කරන්න හරි අපි අඳින්න ඕනේ කොහොමද එක වෘත්තයක් එක රවුමක් මගින් ඇපල් ගෙඩි 8ක් හරි වෘත්තයක් මගින් තමයි ඇපල් නිරූපණය කරන්නේ එක වෘත්තයක් මගින් ඇපල් ගෙඩි 8ක් එක වෘත්තයකින් ඇපල් ගෙඩි 8ක් පෙන්වන්න පුළුවන් විදිහට තමයි අඳින්න ඕනේ එක වෘත්තයකින් ඇපල් ගෙඩි 8ක් බලමු කට්ටිය හොඳයි මේ වෙද්දීනම් වැඩේ ඉවර ඇති කියලා හිතනවා හරි මුලින්ම එහෙනම් සඳුද දවසට අදාළව හරි අපේ ළමයි කියන්නකෝ බලන්න මම රවුම් කීයක් ඇඳ ගන්න වෙනවද වෘත කීයක් ඇඳ ගන්න වෙනවද සවුඳ ඇපල් ගෙඩි 24ක්ම විකුණලා තියෙනවා ඔව් එක ඇපල් ගෙඩියක් කියන්නේ 8ක් නම් 24ක් වෙන්නන්න 24 8න් බෙදුවොත් 3යි එහෙනම් මම වෘත 3ක් අඳින්න වෙනවා එහෙනම් 24ක් වෙන්නන්න වෘත 3ක් අඟහරුවාදා ඇපල් ගෙඩි 40ක් විකුණලා
එදාට අදාළව ඔව් ඉමන්නේ අපිට කියන පහක් අඳිනලු එහෙනම් 1යි 2යි 3යි 4යි 5යි ඔක්කොම පහක් අඳින වෙනවා සිපුර ආකාර වදට අදාළ ඔන්න දැන් වැඩේ බදාදා බදාදා තියෙන්නේ 20ක් හරි මිනිටි ගන්න අදහසක් දෙනවා බදාදාට එහෙමනම් 8 වලවල් දෙකක් දාන්න පුළුවන්නේ 8 ඒවා දෙකක් 16යි. ඒතකොට තව හතරක් ඉතුරු වෙනවානේ. A4 වෙන්නන්න එහෙමනම් මොකද කරන්නේ? A4 වෙන්නන්න නම් ඔව්. තව අපිට සම්පූර්ණ රවුමක් ඇන්දොත් දැන් රවුමක් සමානයි 8යිනේ. රවුමක් කියන්නේ 8කට. එහෙනම් රවුමෙන් භාගයක් කියන්නේ රවුමෙන් භාගයක් ඇවිල්ලා කොච්චරක් වෙන්න ඕනේද එහෙමනම් රවුමින් භාගයක් ඇවිල්ලා එහෙමනම් කොච්චරක් වෙන්න ඕනේද 8න් භාගයක් ඒ කියන්නේ 4යි ඒ වගේම රවුමින් කාලක් ගත්තොත් එහෙම කාලක් ගත්තොත් එහෙම ඒකෙන් අදහස් වෙන්නේ 4නොත් භාගය ඒ කියන්නේ 2යි අන්න ওই ටික ඇඳගත්තා නම් අපිට ලේසි ඒත් එක්කම 3 කාලක් කියන්නේ එහෙමනම් अरे तुम काल मना इन तुम काल देखिए तुना हया वाक करना हरे हरे राव मक्या अटकना बाग अक्या हतरा काल अक्या देखा तुम काल अक्या खाली गुड़ तुना देखिए तुना किया हया ඒတိක ලකුණු කරගත්තා නම් ඔබට ටක් ටක් කරලා ගන්න පුළුවන්. එහෙනම් 20ක් පෙන්වනවා කියන්නේ 8 ඒවා දෙකක්. ඒ කියන්නේ රවුම් දෙකක් 16යි. තව හතරක් ඕනේ. ඒ හතරට එමුනා රවුම් භාගයක් ඇන්දා. එහෙනම් 2කුයි භාගෙකුයි. රවුම් 2යි තව භාගයක්. රවුම් භාගය කදේ. මොකද අද රවුම් 2කුයි භාගෙකුයි. අනුකි මොකද අද? හරිද? राउंड देखाई बागे राउंड देखाई बागे राउंड देखो कोई बागे को हरे दो में एक आता है हरे बृहस्पति इंद्र आजाद 36 अभी आठ घंटे हम बोले ना 8 10 आई तावराव मां केंद्र 24 आई तावराव मां केंद्र 32 आई तावराव मां केंद्र 40යි. හැබැයි 40ක් නෙවෙයි යෝනේ 36ක්. එහෙනම් 32 ඉඳලා 36 ගාවට 4ක් 4ක් අදිනවා කියන්නේ රවුමෙන් භාගයක්. රවුමෙන් භාගයක්. රවුමෙන් භාගයක්. ඔන්න එහෙම නම් රවුම් භාගයක් කියන්නේ රවුමෙන් භාගයක්. ඒකත් හරියද? ඔන්න 36ක් නිරූපණය කරන විදිය. 36ක් නිරූපණය කරන විදිය. හරියද? රවුම් 4යි තව භාගයක්. හොඳයි. औषध सदर्भन हरी वेडे अनुखी वेडे करवाऊ हाथर आई तव भाग्य राउ हाथर कोई तव भाग्य कोई हाथर कोई भाग्य कोई इमान्य हरि सानुज हरि अलवेस होदय सिपुराज दावसे अन दह अटक नोने आने दह अटक दह अट तमय वेडे अपे कट्टे अमार वेला හොඳයි විනෝදි වැඩක් කියනවා අපිට 18ක් නම් ඔන්න මුලින්ම රවුමක් යන්ද 8යි තව රවුමක් යන්ද 8යි 8යි 16යි 18ක් වෙන දෙකක් තමයි ඕනේ හරි එහෙනම් මෙතනින් බලන්න අර රූප වලින් දෙකක් කියන්නේ මොකද්ද කාලක් හතරෙන් එකක් හදින්න වෙනවා රවුමෙන් එහෙනම් රවුම් භාගයකිනුත් භාගයක් ඒ කියන්නේ කාලක් මෙන්න මේ විදිහට දෙකයි කාලයි දෙකයි කාලයි එක අමාරු නැහැ නේ වැඩේ ඔන්න එහෙමනම් චිත්‍ර වස්තාරේ වැඩි තමයි හරි ඔක්කොම හරි හොඳයි මුෂීර ඒකේ අරුබුදයක් නැත මිනුකඩයස් හොඳයි ඒ කාරණාව සාර්ථකයි එහෙම හොඳයි හරි ගොඩක් කටේ සම්පූර්ණ වැඩේ සාර්ථක වෙලා තියෙනවා හොඳයි හොඳයි සම්බරු හරි දැන් අපි එමු අපේ ළමයි බලන්න එහෙමනම් අච්චුවකට
එනකො අභ්‍යාස අංක 22.2ට අඩුපාඩුවක් තියෙනම් හරි ගස්ස ගන්න. හරි 22.2ට. හොඳයි මෙතනදී 22.2 පළවෙනි ගානට එන්නකො 22.2 පළවෙනි ගාන. පළවෙනි ගාන විතරයි මුලින්ම හදන්න ඕනේ. පළවෙනි ගාන. ඒකේ අපිට වන්න සතිය දින පහකදී තැපැල් කාර්යාලයකට ලියාපදිංචි තැපැල්ෙන් යවීමට එවන ලිපි සංඛ්‍යාව දීලා තියෙනවා. ලිපි 8ක් සුදුසු සලකුණක්. ඔයාට කැමති සලකුණක් ගන්න පුළුවන්. මම ඒකට දෙන්නම් මෙන්න මෙහෙම. මෙන්න මේ සලකුණින්ම ගමු නේද? ඍජුකෝණාශ්‍රයක් වගේ කියලා ගමු. අපි ඒ රූපය අඳිමු ඍජුකෝණාශ්‍රයකින්. ලිපියක් පෙන්වන්න මෙතන ඍජුකෝණාශ්‍රාකාර ලකුණකින් ගමු. ඍජුකෝණාශ්‍රයක ලකුණකින් ගමු. හරි. ටක් ගාලා 22.1 පළවෙනි ගාන හදමු. 22.2 sorry 22.2. 22.2. ඕනනම් පැත්තක අර රූප සටහන් ටික දාගන්න පුළුවන්. සම්පූර්ණ එකක් කියන්නේ කොච්චරක්ද? භාගයක් කියන්නේ කොච්චරක්ද? භාගිනුත් භාගයක් කියන්නේ කොච්චරක්ද? ඒ කියන්නේ කාලක්. කාලයව තුනක්. එහෙම නැත්නම් තුන් කාලක් කියන්නේ කොච්චරක්ද? අපිට කියන්නේ එක චිත්‍රයකින් 8ක් නේද? ඔව් එක චිත්‍රයකින් 8ක්. මේක සමානයි ලිපි 8ක්. එහෙනම් මේකෙන් භාගයක් හැදුවොත් ලිපි 4යි. කාලක් හැදුවොත් ලිපි 2යි. කාලය තුනක් ගත්තොත් ලිපි 6යි. මේ ටික ලකුණු වුණා නම් අපිට වැඩේ ලේසි. මේ ටික ලකුණු වුණා නම් අපිට වැඩේ ලේසි. ඔව් ඒක අනිවාර්යෙන් දැක්වීම කරන්න ඕනේ වෙනමයි. නෑ තොරතුරු අගුව අඳින්න ඕනේ නෑ. කෙලින්ම අපි චිත්‍ර ප්‍රස්තාරය විතරක් අඳිමු. චිත්‍ර ප්‍රස්තාරය විතරක් අඳිමු. පළවෙනි ගාන විතරයි ඕන. हरिद राजपक्ष हरि मुलिमें සමුද දවසේ ලිපි 20ක් ඇවිල්ලා කියලා.
සෞද දවසේ ලිපි 20ක්. එක ලිපියක් පෙන්වන්නේ 8කින්. එක ලිපියකින් ලිපි 8ක් පෙන්වන එක රූපකින්. එහෙනම් මම ඍජු කෝණාශ්‍රාකාර මුහුණ දෙකක් රූප දෙකක් නැද්ද? එතකොට එනවා මට 8යි 8යි 16ක්. 20ක් පෙන්වනවා කියන්නේ තව 4ක්නේ. එහෙනම් 4ක් පෙන්වන්න නම් අර කියන රූපයෙන් කොච්චරක්ද භාගයක් හතරක් පෙන්වන්නව කියන්නේ භාගයක් එවන ඔන්න භාගයක් වෙනවා ඔන්න එවනම් 20 සමුද අගහරවාද 26යි එහෙනම් 8යි 8යි 16යි තව 8ක් ගියොත් 24යි තව 8ක් ගියොත් 24යි හැබැයි පෙන්වන්න ඕනේ කොච්චරද අපිට 26ක් කියන තව දෙකක් ඕනේ 24යි දෙකක් කියන්නේ එහෙනම් කාලක් මෙන්න මේ විදියට බලන්න කාලක් පෙන්වනවාද කියලා කාලක් පෙන්වනවාද බලන්න 8යි 16යි 24යි තව කාලය 4 2යි 26යි කාලාවද බලන්න හරියට 3යි කාලය ඔව් තුන් කාලක් නෙවෙයි කාලක් විතරයි 26ක් වෙන්න නේ හරි ඊළඟට එහෙමනම් 32 හොඳයි 32 සඳරු 32ක් වෙන්නම් ඕනේ අපිට එහෙමනම් 32ක් अटे गोड़वा එහෙමනම් 4යි 8යි 8යි 16යි 24යි තව 6ක් තමයි පෙන්වන්න ඕනේ 24 ඉඳලා 30 වෙන 6ක් දැන් 6ක් කියන්නේ තුන් කාලක් මෙන්න මේ විදිහට 8යි 16යි 24යි 24 කොයි තව කොච්චරක්ද තුන් කාලක් අන්න 24යි 6යි 30ක් කියලා 30ක් කියලා හරිද ඊළඟට සිකුරාදා සිකුරාදා 42ක් එහෙමනම් 8යි 16යි 24යි 32යි තව 8ක් ගියොත් 40යි හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ 40ක් නෙවෙයි කොච්චරක්ද 42ක් එහෙනම් 42ක් නිරූපණය කරන්න තව දෙකක් ඕනේ ඒ කියන්නේ කාලක් අර මුලින්ම අපි මේ දත්ත ටික දාගෙන ඉන්න එක අපිට හරි ලේසි මේ ටික දාගෙන ඉන්න එක හරිම ලේසි එතකොට අපිට පුළුවන් ටක් ගාලා මදිපාඩු ප්‍රමාණය හොයාගන්න. මදිපාඩු ප්‍රමාණය අපිට ටක් ගාලා ගන්න පුළුවන්. ඒ නිසා මේක ලකුණු කරගත්තොත් අපිට ලේසි. හරි බලන්න චිත්‍ර ප්‍රස්තාරය තුළ යම් අඩුපාඩුවක් තියෙනවද වැඩි හරියට වෙලාද කියලා. අඩුපාඩුවක් තියෙනවා නම් හරි ගස්ස ගමු. මොකද අපි අපේ කට්ටිය පෙවින්නේ මොකට අපි හරිද ගෙවිඳු. අවුලක් නැත. අඩුපාඩු තියෙනවලු සමහරක් අයට. ඉවර කට්ටිය මේකෙන් පස්සේ ප්‍රධාන මාතෘකාව ලියන්න. පාඩම අංක 23 දත්ත අර්ථ කථනය අපි කලින් පාඩමට සම්බන්ධ වෙන තවත් පාඩමක් මේක දත්ත අර්ථ කථනය මාතෘකාව ලියන්න දත්ත අර්ථ කථනය දත්ත අර්ථ කථනය මේකෙදි අපි කරේ දත්ත රැස් කරන විදියත් ඒ රැස් කරගත තොරතුරු නිරූපණය කරන විදියත් ගැන මේ පාඩමේදී අපි ඉගෙන ගත්තේ තොරතුරු කොහොමද රැස් කරන්නේ ඒකට තමයි අර ප්‍රගණන ලකුණු ගහලා අපි දත්ත රැස් කරේ තොරතුරු රැස් කරගත්තා. ඊළඟ කාරණේදී අපි කරා රැස් කරගත්තු තොරතුරු නිරූපණය කරන විදිය.
රැස් කරගත තොරතුරු නිරූපණය කරන විදිය. දැන් අපි කතා කරන්නේ එහෙම රැස් කරගත්ත එහෙම නිරූපණය කරගත්ත තොරතුරු වලින් අපිට එන්න පුළුවන් නිගමන. ඒක තමයි දත්ත අර්ථකථනය කියලා කියන්නේ. දත්ත අර්ථකථනය කියලා කියන්නේ අර්ථකථනය. අර්ථ දැක්වීමක් කරන්නයි හදන්නේ. ඒ තොරතුරු වලින් අපිට කියන්න පුළුවන් දේවල් මොනවාද කියන එකයි කරන්න හදන්නේ. මේසි කොටසක් මේක. අපිට තොරතුරු රැස් කරලා වගුගත කළ දෙන්න පුළුවන්, චිත්‍ර ප්‍රස්තාරයක දෙන්න පුළුවන්, ඒක ප්‍රගණ ලකුණු වලින් දෙන්න පුළුවන්. එහෙම දුන්නාට පස්සේ ඒ ආශ්‍රිතව අහන්න පුළුවන් ප්‍රශ්න. එහෙම නැත්නම් අපිට එන්න පුළුවන් නිගමන බලන්නයි අපි දැන් ඇත්තටම මේ පාඩමේ හදන්නේ. චූටි වැඩක් බලමු. පෙරලා ගන්නකෝ පිටු අංක 135. පෙරලා ගන්නකෝ පිටු අංක 135. මේකේ මට ලොකු දෙයක් කියලා දෙන්න නැහැ ඔයගලන්ට. ඒක එන්නකෝ 23යි 1. දැන් අපි කතා කරපු වැඩේමයි මේකෙත් තියෙන්නේ. 23.1ට එන්නකෝ. 23.1ට ඔන්න අපිට තොරතුරු රැස් කරපු වගුවක් දීලා තියෙනවා ඒකද. දත්ත රැස් කරපු වගුවක් දීලා තියෙනවා ඔන්න 23.1. එක ආශ්‍රිතව පළවෙනි ප්‍රශ්න ආශ්‍රිත වගුවක් දීලා ඒ ඇසුරෙන් ප්‍රශ්න ටිකක් අපෙන් අහනවා. හරි. ওই ප්‍රශ්න හතරට උත්තර දෙන්න බලන්න. මම කියලා දෙන්න දෙයක් නැති තරම් ඕක. හරි. ටක් ගාලා. නෑ මොකුත් ඉඳ තියන්න අවශ්‍ය නෑ. 23.1 පළවෙනි ගාන කරන්නකෝ. මම අවශ්‍ය ගණන් ටික කරන්න. 23.1 පළවෙනි ගාන. ප්‍රශ්න හතරක් තියෙනවා. කෙටි ප්‍රශ්න හතරක්. ප්‍රශ්න ලියන්න ඕනෙත් නෑ. ටක් ගාලා කරමු. හරි පළවෙනි ප්‍රශ්නේ තුල අපෙන් අහනවා මෙන්න මෙහෙම මේ දීලා තියෙන්නේ පසුගිය වසර 5 අවුරුදු 5 ලියාපදිංචි කළ කිසියම් පළාතක ලියාපදිංචි කළ රෙජිස්ටර් කරනවා කියලා කියන්නේ අපි ලියාපදිංචි කළ ශ්‍රී රෝද රත ගණන ඔන්න මේ වගේ දීලා තියෙනවා 2009 ඉඳලා 2013 දක්වා එහෙනම් 2009 වර්ෂයේදී ශ්‍රී රෝද රත 930ක් ලියාපදිංචි කරලා තියෙනවා 2010 ප්‍රමාණ තමයි අපිට මේ දීලා තියෙන්නේ කොච්චරක් ලියාපදිංචි කරාද කියලා වගුවනෝ පහත දී ඇති ප්‍රශ්න වලට පිළිතුරු සපයනවා අඩුවෙන්ම ත්‍රී රෝද රත ලියාපදිංචි කරපු වර්ෂයේ කුමක්ද ප්‍රශ්න අංක 1ට අදාළ අඩුවෙන් එහෙනම් මොන අවුරුද්දේද අඩුවෙන්ම ත්‍රී රෝද රත ලියාපදිංචි කළේ තියෙන්නේ ඔව් 2009 වර්ෂයේ තුල 2009 දී තමයි අඩුවෙන් රෝම අංක 2 වැඩියම ත්‍රී රෝද රත ලියාපදිංචි කරපු වර්ෂය වෙන්නේ මොකක්ද 2013 ඔයිදී 5 වසර 4 වසර වැඩ ඉති නේද 6 වසර ළමයින්ට ඔයිට වඩා දෙයක් කරන්න පුළුවන් ඒක ඔය අමාරු දෙයක් නෙවෙයි 2009 වර්ෂයට වඩා 2013 වර්ෂයේ ත්‍රී රෝද රත කීයක් ලියාපදිංචි කර තිබේද මොකද කරන්න ඕනේ ඔව් උත්තරය ඇවිල්ලා තියෙනවා 2240 2013 2240යි ඒකෙන් අඩු කරන්න ඕනේ 930 වැඩිපුර ආපු ප්‍රමාණය යන්නේ එතකොට ඒවි අපි ගොඩක් කට්ටිය මට කිව්ව උත්තරේ තමයි 1310 කියන එක. ඒ වුණාට අපේ මිනුකඩයස් නම් කියනවා 2310 කියලා. සඳරුත් කියනවා 1310 කියලා. මොකක්ද හරි? ඔව්. මොකක්ද හරි උත්තරේ? 1310 කියන එක. හරි. බොල්මි හරි. ඊළඟ කාරණේ ඇසස්මි කිව්වා හරි එතකොට. ඔව්. ගිරක්ෂි හරි. එහෙමනම් ඊළඟට මෙම පළාතේ ත්‍රී රෝද රත ලියාපදිංචිය ගැන විශේෂ යමක් ඉහත දත්ත අනුව ප්‍රකාශ කළ හැකි නම් මෙම කරුණු ලියා දක්වන්න. මොකද අපිට කියන්න පුළුවන් කරුණු? ඔව් රෝමක 4 මොකද වෙන්නේ? වර්ෂයෙන් වර්ෂය ත්‍රී රෝද රත අලෙවිය මොකද වෙලා තියෙන්නේ? ලියාපදිංචිය මොකද වෙලා තියෙන්නේ? වැඩි වෙලා තියෙනවා කියන්න ඕනේ. වර්ෂයක් පාසා වර්ෂයක් පාසා ත්‍රී රෝද රත ලියාපදිංචිය වැඩි වී ඇත
එන්න එන්න ලියාපදිංචිය මොකද වෙලා තියෙන්නේ ඉහළ ගිහිල්ලා තියෙනවා ලියාපදිංචි වීම වැඩි වෙලා තියෙනවා හරි නේද හොඳයි ප්‍රශ්න අංක 2 තෝරගන්න ටක් ගාලා ඊළඟ ප්‍රශ්නෙට අපි යමු 23 1 දෙවෙනි ප්‍රශ්නේ හොඳට කියවන්න ඒ ප්‍රශ්නේ හොඳයි තමයි ලිසාර වැඩේ හරි සමිරු හරිනේ ශෂින්දු තාම මොකද තත්ත්වේ පාඩ කරනවාද හොඳයි මම බලන්නම් එහෙමනම් හොඳයි ගොඩක් කට්ටිය සාර්ථකයි හොඳයි ප්‍රශ්න අංක 2 පළවෙනි ප්‍රශ්නේ මේක දීලා තියෙන්නේ එක්තරා තොග වෙළෙන්දෙකු විසින් අවුරුද්දේ මාස 6 පළමු මාස 6 තුල විකුණන ලද ලොකු ලුණු ප්‍රමාණය කිලෝග්‍රෑම් වලින් දීලා තියෙනවා ජනවාරි මාස පෙබ්‍රවාරි මාර්තු ඔය කියන මාස 6 වැඩිම ලුණු ප්‍රමාණයක් අලෙවි වූ ඌයේ කවර මාසයේද එනම් රෝම අංක 1ට වැඩිම ලුණු ප්‍රමාණයක් අලෙවි වී ඇති මාසය මොකක්ද අප්‍රේල් මාසය ඒ කොපමණද කියලා අහනවා එම ප්‍රමාණය කොපමණද කියලා අහනවා එහෙනම් අප්‍රේල් මාසයේ 27200යි प्रकाश कर එම ප්‍රකාශය සත්‍යද අසත්‍යද එම ප්‍රකාශය මොකද හිතන්නේ සත්‍යද අසත්‍යද එම ප්‍රකාශය හරිද වැරදිද ඔව් එයා කියන කතාව ඇත්තද 22000ට වඩා හැම මාසෙම ලෝකෙට වඩා වැඩිද වැරදිනේ එහෙනම් එම ප්‍රකාශය සත්‍ය නොවේ එහෙම නැත්නම් අසත්‍ය වේ හේතුව ඇයි අසත්‍ය වෙන්න පෙබ්‍රවාරි නෙවෙයි ජනවාරි සහ මාර්තු මාසවල ජනවාරි හා මාර්තු මාස වලදී ජනවාරි හා මාර්තු මාස වලදී කිලෝග්‍රෑම් 22000කට අඩුවේ වෙලදාම අඩු බැරි. මේ මාස දෙකේදී 22000ට වඩා වෙලදාම මොකද වෙලා තියෙන්නේ? අඩු වෙලා තියෙනවා. ඒ නිසා ඒක අපිට ගන්න බෑ සත්‍ය ප්‍රකාශයක් කියන එක අසත්‍ය වෙනවා. ඔයගොල්ලෝ හේතු පැහැදිලි කිරීම හරියට කරාද බලන්න. ප්‍රශ්න අංක 3 මාර්තු මාස වෙලදාමට වඩා අප්‍රේල් මාස වෙලදාම මාර්තු මාස වෙලදාමට වඩා අප්‍රේල් මාස 27200යි මාර්තු මාසයේ තුල 21850යි එහෙමනම් 0.5යි 11.83යි 5යි එහෙනම් කොච්චර වැඩි ප්‍රමාණයක් අප්‍රේල් මාසේ තියෙනවද 5350 කිලෝග්‍රෑම් ඒකක නිවැරදිව දාලද බලන්න ළමයි. ඔන්න රෝම අංක 3. රෝම අංක 4 අපෙන් අහනවා. රෝම අංක 4 අපෙන් අහනවා. අප්‍රේල මේ මාස දෙක තුල ලුණු වෙළඳාම 53000ට වඩා වැඩි බව. එහෙනම් අප්‍රේල් සහ මේ මාස. එහෙනම් අප්‍රේල් මාසයේ 27200යි මේ මාසේ 25950. එහෙමනම් මුළු වෙළඳාම කිලෝග්‍රෑම් 53150යි. ඒගොල්ලෝ කියන්නේ 53000ට වඩා වැඩි කියලා. එහෙනම් ප්‍රකාශයේ සත්‍යද අසත්‍යද? එහෙම ප්‍රකාශය අසත්‍යයිද? 53000කට වඩා වැඩි කියලා කියන්නේ. ඉතින් එනවනේ අපිට 53150. ඔව් එහෙමනම් ඔය කියන ප්‍රකාශය සත්‍යද එහෙම නැත්නම් අසත්‍යද එහෙමනම් ඔය කියන ප්‍රකාශය සත්‍ය වෙන්න ඕන ප්‍රකාශය සත්‍ය වෙන්න ඕන
ප්‍රකාශයේ සත්‍ය වේ. ඇයි 53000ට වඩා වැඩි ඉන්නේ 53150 කෙනා. එහෙනම් ඒ ප්‍රකාශය හරි. ප්‍රකාශයේ සත්‍ය වේ. අවසාන ප්‍රශ්න රෝමක 5 රෝමක 5 අපිට කියනවා අප්‍රේල් හා මැයි දෙමස තුල වෙළඳාමේ වර්ධනයක් ඇද මේට බලපාන සාධකයක් ලියා දක්වන්න මොකද හිතන්නේ වෙරි ගුඩ් වෙනුලි කියනවා මොකක්ද හේතුව අප්‍රේල් හා මැයි अप्रैल हा मई यानु उत्सव मास यान बेविन मास बेविन वेलंदाम वार्धनेय वे ऐ अभी उत्सव मास क्या है अप्रैल वाले और दो उत्सव है तीनों नहीं थे अरे अलुत अवरुद्ध अप्रैल मई मसे वैसाख उत्सव उत्सव समय उत्सव समयदेमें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 दे
අර්බුද තියෙද බලන්න අර්බුද තියෙද කියලා අතන්ට වෙනකම් නෑ එතන අහන්නේ ශෂිතු එහෙම කුත් නෙවෙයි හරි මොකක්ද හේතුව කියලායි අහන්නේ එතන වැඩි වෙන්න හේතුව තමයි අහන්නේ जनवरी इतनी पास विशी तुन दशम देख अभ्यास विशी तुन दशम देख पिटू अंक एक आठ पिटू अंक एक आठ हर एक फलवीनी गाण बला ठग एक फलवीनी गाण विशी तुन दशम देखे फलवीनी गा जनवरी देवन साथी इरिदा तो मुको देता है पालमोने साथी पालमोने साथी पालमोने साथी तो मैं वैनी में प्रमाण है कि इरिदा पालमोने साथी इरिदा इरंगटे अडुए में लमा आवश्यक पात्र निकुप करते कुमार साथी इरिदा अडुए में ये अभी ला अडुए में रिसाप चित्र थी है नहीं तुम मैंने साथी
රෝමංකර 3 තුන්වන සතියේ ඉරිදා නිකුත් කළ ළමා අවසර පත්‍ර සංඛ්‍යාව තුන්වන සතියේ ඉරිදා නිකුත් කරපු එතකොට එක රූපයකින් කියන්නේ 100ක්නේ රූප පහක් තියෙනවනේ එහෙමනම් 100 වඩවල් පහක් එහෙනම් අවසර පත්‍ර කීයක්ද අවසර පත්‍ර 500ක් වෙනවා එහෙමනේ ඒකත් හරිනේ රෝමංක 4 රෝමංක 4 ඉරිදා දිනයන් 4ේදී නිකුත් කළ මුළු ළමා අවසර පත්‍ර ගණන කීයද ඉරිදා දින 4ෙම ඔක්කොම කීයක් තියෙනවද කියලා අහන්න අපි බලමු රූප කීයක් තියෙනවද කියලා 1 2 3 4 5 6 7 8 9 10 11 12 17 17 6 23 භාග දෙකක් ආවම 24ක් වෙනවා ඔව් සම්පූර්ණ චිත්‍ර 24ක් වෙනවා එක චිත්‍රකින් 100ක්නේ එහෙනම් 100 ගොඩවල් 24ක් කියන්නේ ඔක්කොම කීයක් වෙනවද 2400ක් ඉස්සෙල්ලා චිත්‍ර ගාන බලන්න චිත්‍ර කීයක් තියෙනවද කියලා බලන්න එතකොට ඒ චිත්‍ර ප්‍රමාණයට අදාළව ඒ වගේ කී ගුණයක්ද 100 ගුණයක් ඇයි එක චිත්‍රයක් කියන්නේ 100ක් එහෙනම් චිත්‍ර 24ක් කියන්නේ 24 ඒව 100ක් එහෙනම් නැත්තම් 100 ගොඩවල් 24 2400ක් වෙන්න ඕන හරිද ඔන්න 23.2 පළවෙනි ගාන හරි අපි ඊළඟ දවසේ හම්බ වෙනකොට එහෙමනම් හරි මෙන්න මේ වැඩ ටික කරන්න 23.2 දෙවෙනි චිත්‍ර ප්‍රස්ථාරය සහ තුන්වෙනි චිත්‍ර ප්‍රස්ථාරය කරන්න හරිද ඊට අමතරව මම ඔයාලට දුන්න මේ මාසේ දුන්න පේපර් එක නෙවෙයි අපි ගිය මාසේ දුන්න කොළපාර ඩියුට් එකේ හරිද රචනා ප්‍රශ්න ටික තියෙනවානේ ඒ රචනා ප්‍රශ්න යටතේ 1 2 3 4 5 ඔන්න ඔය පහ කරන්න මම ඊළඟ දවසේ සාකච්ඡාව පටන් ගන්නකොට අර කොළපාට එකේ හොඳයි කොළපාට ටියුට් එකක් තියෙන්නේ ඒ කොළපාට ටියුට් එකේ රචනා ප්‍රශ්න යටතේ කෙටි ප්‍රශ්න ටික දැනට පොඩ්ඩක් කියන්න තව පාඩම් දෙකක් තියෙනවා ඒක ඉවරුනෙන් පස්සේ ඒකත් අපි පටන් ගමු කරන්න රචනා ප්‍රශ්න පහ ඕගලන්ට දැන් කරන්න පුළුවන් ඒ පහ බලමු හරිද ඒ පහ බලමු මොකද කරන්න දෙන්නේ කියලා. තව වැඩි වුණොත් තව දවස් දෙකක් තුනක් යද්දී අපි වැඩි ටික අවසන්. එතනින් පස්සේ දිගටම ටියුට් එකේ වැඩේ තමයි කරන්නේ. ෆුල් පාර්ට් ටියුට් එකක් තියෙනවා. ඒත් එක මේ මාසෙ ලබා දීලා තියෙනවා තව. ඒකේ තියෙනවා අපිට සෙකන්ඩ් ටර්ම් එක, තර්ඩ් ටර්ම් එක සහ පොඩි මාසික පරීක්ෂණයකුත් දාලා. හරි, ඔයගොල්ලෝ හරිනම් පන්තියේදී කරන්න හිටපු විභාග ටික තමයි මම මේ මාසේ දාලා තියෙන්නේ. අපි පන්තියේදී කරන්න හිටපු විභාග ටික තමයි මේ මාසේ ඔන ටියුට් එක විදිහට දාලා තියෙන්නේ. ඒක ඇතුලේ පේපර්ස් තුනක් ඇති. ඒ ටියුට් එක ඇතුලේ අපිට තියෙනවා වාර විභාග තුනක්. ඒනික අපි අවසානයේදම බලමු මේ මාසේ අන්තිම ජනවාරි මාසේ පළවෙනි සතියේ සිට අපි හත වසර වැඩ පටන් ගන්න. ඒක තමයි දැනට බලාපොරොත්තු වෙමින් සිටින්නේ වෙන කිසිම ආබාධයක් මොකුත් උනේ නැත්තම්. ඒක තමයි අපේ මේ අවුරුද්ද plan එක. මේ අවුරුද්දේ අවසාන සතිය දක්වා අපි වැඩ ටික කරගෙන යනවා. හරිද? ජනවාරි මාසේ පළමු සතියේ සිට හත වසර වැඩ ටික ආරම්භ කරනවා. හරි? අචුගත අවශ්‍ය වෙන්නේ නැහැ. මම අචුගතත් ඔයගලන්ට PDF එකක් දාන්නම් අචුගතේ. හරි? ඒකට ඔයගලන්ට අවශ්‍ය දේවල් PDF එක බලාගෙන කරන්න පුළුවන් අචුපතේ වැඩවලින්. හරි දැනට බලාපොරොත්තු වෙමින් සිටින්නේ ওই විදිහට වැඩේ කරන්න තමයි. හරි මොකොත් ප්‍රශ්නයක් උනේ නැත්තම් මම ඔබේ හිටියෝ ඒ විදිහට තමයි වැඩේ කරගෙන යන්න බලාපොරොත්තු වෙන්නේ. හරිද? මම හිතනවා අද දවසේ චිත්‍ර ප්‍රස්තාර අඳින විදිහත් ඒ දෙකම චිත්‍ර ප්‍රස්තාරයක ඇසුරෙන් දත්ත අර්ථකථනයක් ගන්න විදිහත් අපේ කට්ටියට පුළුවන් කරගන්න උරන් වුණා කියලා. මම හිතන්නේ 150ක් වැඩේ පුළුවන් වෙන්නේ නැහැ. හරිද? හරි එහෙනම් වැඩේ අදට නතර කරන්නම් ටයිම් ටේබල් එක දාන්නම් ඊළඟ සතියට අදාළව කරුණාකරේ නිසා පොඩ්ඩක් ඒක අවධානයෙන් බලන්න බලලා අදාළ දිනෙදි අදාළ වේලාවට කඩේ සම්බන්ධ වෙන්න හරිද මොකක් හරි මගේ අරුණා නම් කරුණාකර රෙකෝඩින් එක බලන්න බලලා වැඩ ටික සම්පූර්ණ කරගන්න ඔයාලගේ හොඳටයි කියන්නේ වැඩ ටික සම්පූර්ණ කරගන්න හරිද එහෙනම් වැඩේ අදට නතර කරන්නම් හරි එහෙනම් හරි එහෙනම් සුබ දවසක් ඔක්කොමලට හරි පරිස්සමෙන් ඉන්න හැමනම් බුත්සන්නයක් වලට ආයිබෝවන්.